ඈ බොලන් සිවුරක් කරේ දාගෙන ඉන්න මිනිහෙක් දිහා බලලා, ඈ සංඝයා වහන්සේ නමක් දිහා බලලා මගේ මිනිහා වේවා කියලා පතනකොට ඒකිට පණුව ගහන්න එපා. ඈ නිකන් හිතලා බලන්නකො, මෙච්චර මිනිස්සු ඉන්න රටේ ඈ මල් පහන් සුවඳ දුම් අරගෙන යන්නේ පුදන්න. ඒ මල් තියෙද්දි අර මල් පූජා කරලා එන්නේ. අම්මා ගහන්න ඕන ඇත්තෙන්මයි. මම රජ වුණා නම් අය භාගෙට භාගයයි මේකේ ඉතුරු වෙන්නේ. අනිත් ඔක්කොටම ශිෂ්‍යත්ව දෙනවා මං. ඔව්, ශිෂ්‍යත්ව දීලා නැවක් ගෙනල්ලා පටවනවා ශිෂ්‍යත්ව දෙන්න. ප්‍රේතනේ අපේ අය ශිෂ්‍යත්ව. ජපානයට ශිෂ්‍යත්ව දෙනවා කිව්වා නම් ඔක්කොම අතෑරලා යන්නේ. ඒ ගිහිල්ලා අය මේ පැත්ත බලන්න බැරි වෙන තරම් ඈත කළු මුහුද දිහාට යන්න ඕන. ඒ ගිහිල්ලා ශිෂ්‍යත්වයක් දීලා එන්න ඕන. නැව හරවාගෙන. එහෙම මේකට කරන්න ඕන. නැත්තම් මේක හදන්න බෑ. නීති පොත්වල තිබ්බට වැඩක් නෑනේ මහත්තයා. නීති පොත්වලනේ තියෙන්නේ. ක්‍රියාවේ නෑනේ. මගෙත් එක්ක දැන් යම් බණ කියලා යනකොට මං පෙන්නන්න. නීති කොහෙද තියෙන්නේ කියලා. මෙහෙම බලනකොට අර ශාලාවේ කෙරෝලේ වාගේ තව දන්සැලක්. ඒකට ගිහිල්ලා බලනකොට තව දන්සැලක්. ඒකට ගිහිල්ලා බලනකොට තව දන්සැලක්. දන්සැල් ඔක්කොම පාරේ. දැන් පාරේ යන මිනිස්සු යන්නේ කොහෙද? කවුද අවසර දෙන්නේ? කෝ නීතිය? රථ වාහන මං අහගෙන කියනවා රේඩියෝ එකේ. මං අහගෙන ඉන්නේ. ආරක්ෂා අංශ විසින් නව වැඩපිළිවෙලක් හැදුවලු රථ වාහන. හදලා තියෙනවා නව වැඩපිළිවෙල. යන්න බෑ. මං දැන් බයේ ඉන්නේ මට දෙකට බන මේරිගම. හතට බන තියෙන්නේ කුරුණෑගල. පැය දෙක දෙක වායේ කාලයක් තමයි තියෙන්නේ. එතෙන්ට යා ගන්න බැරි වෙයි කියලා මං හිතේ චකිතකින් ඉන්නේ. ඒ තරම්ම අසීලාචාරයි පුතා. බෙර දවුල් තම්මැට්ටම් ඈ කලගෙඩි බැරැල් දන්සැලලු පුතා ඒක. අරුවා ගෙනත් තියාගෙන තල තලා තල තලා කොඩි බෞද්ධ කොඩි ගහගෙන පොළු වල දෙන්නේ දෙපැත්තේ ඉඳලා පොළු අනනවා. ඈ අරහෙන් එන වාහනත් නවත්තලා මෙහෙන් එන වාහනත් නවත්තලා ඈ ඇම්බියුලන්ස් එක යන්නවත් බෑනේ. ඇම්බියුලන්ස් එක යන්නවත් බෑ. මිනිස්සු අහංකාර සැප, නීච සැප. ඈ බොලන් ඉස්සර දන්සලක් දෙන අනුරාධපුරයට යනකන් දන්සල් තුනක් විතර තිබ්බා නම් මදිද? කාලා බීලා විඩා නිමාගෙන යන්න ඇතිනේ මිනිස්සුන්ට. දන්සල් 3000කට වැඩිය තියෙනවා පුතා මෙතන ඉඳලා මේන් රෝඩ් එකේ අනුරාධපුරයට ගියොත්. අතුරු පාරවල් හැර. මං දැන් කැලෑ පාරකින් ආවේ පුතා සියඹලන්ගමුව පැත්තේ ෆ්‍රයිඩ් රයිස් කියලා අල්ලි මූ කළානේ. ඔව්. ඒ ෆ්‍රයිඩ් රයිස් දන්සැල දෙන්න පහුගිය දවස්වල වැව් තාවල්ලක් ලොකු කැලයක් තිබ්බා. වැවේ ඔහොම මැද්දේ තැනක. මේක ඩෝසරයක් ගෙනල්ලා ඩෝසර් කරලා හේනක් හදලා වගේ තිබ්බා. මං කිව්වා හා වැවත් ඇල්ලුවා එකෙක් ඈ. කියලා මං ගියා. ඊළඟ දවසේ එනකොට මේ හොඳට ඒක තව තැනි තලා කරලා පිළියෙල කරනවා. ඇයි කියලා ඇහුවාම දන්සැලක් දෙන්න කිව්වා. ඩෝසරයට ගිය වියදමුයි ඒකේ හිටපු ශ්‍රමිකයන්ගේ වියදමුයි මේ ෆ්‍රයිඩ් රයිස් දෙන්න හදන එකෙනුයි ඒ පළාතෙම දුප්පත් මිනිහට ගෙයක් හැදුවා හැකි. ඈ පාරේ ගිලෙන වලවල් ඒ වලවල් ටික පිරෙව්ව හැකි. ගිලන්නු ටිකව එකතු කරලා ඒ අයට බෙහෙත් හේත් ටිකක් අරන් දීලා ඇප උපස්ථාන කළ හැකි. වදාපු අම්මයි තාත්තයි දෙන්නට කන්ඩ දෙන්නේ නැති එවුන් තමා පුතා මේ පාරේ දන්සැල් දෙන්නේ. මායාවක් විතරයි. මායාවක් විතරයි. මිනිස්සු මේ පෝය දවස පාවිච්චි කරලා ඇහැ කන නාස ආදී ඉන්ද්‍රියයන් පිනවන්න සැප දෙන්න නීච ක්‍රියාවල යෙදෙන බවක් තියෙනවා. ආන් ඒවා දකින්න ඇස් පාදා ගන්න ලොවුතුරා තථාගත අමා දර්ශනය ශ්‍රී ලංකා ද්වීපයට වැඩම වදාළ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේගේ ආගමනය සිහිකොට ඒ ආගමනයෙන් ශ්‍රී ලංකා වැව් බැඳි පුරවරය තුලින් නිර්මාණය කරපු ශ්‍රී සද්ධර්ම පණිවිඩය ලෝකය පුරා දේශය පුරා පතුරවා ලෝකය පුරාත් රැගෙන ගිය ආදි මුතුන් මිත්තෝ ලෝකයේ උතුම් රට ශ්‍රී ලංකාව, ඉන්දීය සාගරයේ මුතු ඇටය ශ්‍රී ලංකාව, බුදුන්ගේ දේශය නිර්වාණගාමී පුරය ශ්‍රී ලංකාව, පෙරදිග ලෝකයේ ධාන්‍යාගාරය ශ්‍රී ලංකාව කියලා විරුදාවලීන් රැසකින් සෝභමාන උත්තම අපරාජිත රටක් හදාපු මුතුන් මිත්තන්ගේ සොහොන මතින් අපි නාඩගම් නටනවා. නාඩගම් නටනවා ගිහියෝ සහ පැවිද්දෝ. බහුතරයක් එහෙම. පාලකයෝ පූජකයෝ රටවැසියෝ බහුතරයක් එහෙම. අතලොස්සක් ඉන්නවා පුතා තුෂ්ණීම් භාවයෙන් බලාගෙන. ඒ අයට කරන්න දෙයක් නෑ. ඒ අය වැහිලා යනවා. මහ විශාල කොක්කු රෑනක් මැද්දේ හංසයෙක් වැහුවාට කොක්කු රෑන කියනවා මිසක් හංස රෑන කියන්නේ නෑනේ පුතා. කොකුන් දකිනවා මිසක් හංසයෝ දකින්නේ නෑ. ඒක වෙලා තියෙන්නේ ලංකාවට. ආන් ඒකෙන් අත මිදී පින්වන්ත පැහැබර ගමනක් යන්න. ඔක්කොම හදාගෙන අපිට යන්න බැරි වෙයි. අඩුම තරමේ තම තමන්ගේ ජීවිතවත් හදාගෙන යහපත් ගමනක් යන්න මහන්සි ගන්න. හැබැයි ඒ මහන්සි ගත්තාට සම්බාධක මැදින් තමා පුතා යන්න වෙන්නේ. සම්බාධක මැදින්. රෝස මලේ නටුවේ කටු වන බඹරෝ ඔහොම හිටු නටුව නෙමෙයි මල සිඹිමි මම ළමයෝ පැණි උරමි. ආන් ඒ ඥානෙ තියෙන්න ඕන. කටු තියෙන බව දැනගෙන ඵලය කොතනද, උවමනාම දේ කොතනද තියෙන්නේ කියලා බලලා අර කටු ඇන ගන්නේ නැතුව උවමනා දේම පමණක් අරගෙන එතනින් ඉගිල්ලෙන්නයි මහන්සි ගන්න ඕන. ඒ හින්දා අවබෝධය, බුද්ධිය, දැක්ම, උපක්‍රමශීලී බව ඇතිව මේ සමාජය ජය ගන්න මහන්සි ගන්න. හීන තැනකට වැටෙන්නේ නැතුව. දෙක, ගම්මෝ. හීනෝ ගම්මෝ. ගම්මෝ කියන්නේ මොකද්ද ගම්මෝ කියන්නේ? ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට අනුව සුදු ආණ්ඩුකාරයන් විසින් නිර්මාණය කරන ලද නීති පොත විටින් විට සංශෝධන පිටපත් සහිතව අවුදින් මේ වෙනකොට පවතින නීතිය කොතනද තියෙන්නේ? ඒක තියෙන්නේ ගම්මෝ කියන තැන. මොකද්ද ගම්මෝ කියලා කියන්නේ එහෙනම්? එක තැන ලගින පල් වෙන ගතිය. එක තැන ලගින පල් වෙන ගතිය. දීප්තියක් නෑනේ. නීතිය දීප්තිමත් වුණා නම් පුතා පොලිස් අලුතෙන් ආරම්භ කරන්නේ නෑනේ. තිබ්බු පොලිසි වෙනුවට ඊට අමතරව පොලිස් බල ප්‍රදේශ කුඩා කරමින් අලුත් 100ක් දැම්මනේ. ඇයි 600ක්? පොලිසි 600ක් ඇයි පුතා? කෙත් වතු 600ක් නම් කමක් නෑ. වැව් 600ක් කමක් නෑ. කෘෂිකර්ම ෆාම්, කිරි නිෂ්පාදන ආයතන 600ක් දැම්මට කමක් නෑ. විද්‍යාල 600ක් විතර ආරම්භ කළාට කමක් නෑ. සංවර්ධිත දේශයක. පොලිසි 600ක් මතුවෙන එකනේ කැත. ඉස්පිරිතාල 600ක් මතුවෙන එකනේ කැත. හිරගෙවල් 600ක් මතුවෙන එකනේ කැත. පුනරුත්ථාපන කඳවුරු මතුවෙන එකනේ කැත. කාන්තා පිහිට ආයතන මතුවෙන එකනේ කැත. ළමා නිවාස බිහි වෙන එකනේ කැත. වැඩිහිටි නිවාස බිහි වෙන එක කැත. ගණිකා වෘත්තීන් බිහි වෙන එක කැත. මත්ද්‍රව්‍ය තිප්පොළවල් වැඩි වෙන එක කැත. අපි දැන් නීතිමය රාමුව ඇතුලේ පුතා එක තැන ලගින පල් වෙන ගතිය නිසාවෙන් අපිට දීප්තිය සඳහා එන්න බැරි වුණා. දීප්තිය සඳහා එන්න බැරි වුණා. ආලෝකමත් තැනකට එන්න බැරි වුණා. ප්‍රභාස්වරව ලෝකය ඉදිරියේ රට මේ විදිහට නිරවුල් සහගත තැනක් කරලා තියෙනවා කියලා කියන්න බැරි මට්ටමට අපි වැටිලා. මං ඔබට නිසා ඒ අමාත්‍යාංශයෙන් කිව්වේ හැම අමාත්‍යාංශයම පුතා එක තැන පල් වෙන ලගින ගතියෙන් යුක්තයි. මගේ තාත්තා ඉස්කෝලේ යනකොට ලියලා තිබ්බේ ශ්‍රී ලංකාව සංවර්ධනය වෙමින් පවතිනා වූ රටකි. මාද ලිව්වේ ශ්‍රී ලංකාව සංවර්ධනය වෙමින් පවතිනා රටකි. මාගේ ශිෂ්‍යයෝද ලියන්නේ ශ්‍රී ලංකාව සංවර්ධනය වෙමින් පවතිනා වූ රටකි. ඔබේ හීන් එවුන් ලියන්නේ ශ්‍රී ලංකාව හිඟන රටකි. දැන් ඉහළට ගිහිල්ලාද පහළට ගිහිල්ලාද පල් වෙලාද කුණු වෙලාද කියලා බලන්නකෝ. බේරේ වැවේ නාන්න බෑලු නේද? ඈ පුතා මේ කොළඹ මැද්දේ තියෙනව නේද වැවක්? බේරේ වැව කියලා තියෙනවනේ. ඒකේ නාන්න බෑලු කියලා මං අහලා තියෙනවා. ඇයි නාන්න බැරි? බේරේ වැවේ නාන්න බැරි ඇයි? පල් වෙලානේ. පල් වෙලා. ඒ හින්දා නාන්න බෑ. ඒකම තමයි මේ වෙලා තියෙන්නේ පුතා. පල් වෙලා හින්දා නාන්න බෑ. ඒ හින්දා මේකේ ඉන්න උන්ට හෙටක් නෑ. ඒක පිරිසිදුවට තිබ්බා නම් ජපානේ ටවුන් එක මැද්දෙන් ගලාගෙන එන ඇලේ නෑ වැහැගි පුතා. කූඩයක් අරගෙන මුළු ජපානේම ඇවිදිමු කොළ කෑලි ටිකක් අහුලන්න. කූඩේ පුරවන්න කොළ ලංකාව වාගේ 6 ගුණයක් විතර විශාල ජපානේ නෑ. කුණු කානු මේ එන්නේ. අපේ ලංකාවේ භාෂාවෙන් කුණු කානු. එහෙ උන් කිව්වොත් ගසයි. කුණු කානු කියලා. හැබැයි ඒ එන කානුවෙන් නෑ වැහැගි. දීප්තිමත් වතුර පුතා. බොණ්ඩ පුළුවන් වතුර. ඒ වාගේ කානු එකතු වෙලා වැටිච්ච වතුර තියෙන වැව නිල් කැටේට තියෙන්න එපැයි. අතනින් යන්න බෑනේ පුතා, බිත්තර කන්දක් කුණු වුණා වාගේනේ. බිත්තර කන්දක් කුණු වුණා වාගේ. මගේ ජීවිතේටම මං දැක්කේ එක දවසක් නානවා විතරයි කට්ටිය මේ පහුගිය අවුරුද්දක. ඊට කලින් නානවා දැක්කෙත් නෑ, ඊට පස්සේ නානවා දැක්කෙත් නෑ. ඒක නීත්‍යානුකූලව නෑවාද නීති විරෝධීව නෑවාද මං දන්නේ නෑ. නෑවා දැක්කා. හැබැයි මට ප්‍රීතිමත්ම අවස්ථාවක් ආවේ ඒ නාපු දවසේ. මං කනගාටුවෙන් බලාගෙන ඉන්නකොට ගොඩ නැගිලි කැඩුවා, දුක් වුණා, මිනිස්සුන්ට ගැහුවා, දුක් වුණා, පරිසරයේ සම්පත් විනාශ වෙනවා දැක්කා, දුක් වුණා, මිනිස්සු මැරුවා, දුක් වුණා. මේ ඔක්කොම කනගාටුවෙන් බලාගෙන ඉන්නකොට ගෑනුන්ව බේරේ වැවේ ඔබනවා දැකලා මට පුදුම ප්‍රීතියක් ආවේ. පුදුම ප්‍රීතියක් ආවේ. අය කොළඹ ගෑනු නෙමෙයි. අම්පාර, මඩකලපුව, මොණරාගල, අනුරාධපුරේ, කහටගස්දිගිලිය, හොරවුපතාන ඈ ඒ පැත්තේ ගෑනුන් වෙබුවේ. මේ කිලා ඈ බලන් අච්චර වැව් තියෙන වැව් බැසි පුරවරේ මේ කිලා මෙහේ ආවේ. ඈ මේ ගිලන් මෙහෙ ආවේ ඇයි? ඈ අරක්කු බෝතල් පුරවාගත්ත, දෙකේ දෙකේ පොළු දාගත්ත බස් වල නැගලා මේ කිලා ආවේ ඇයි? කළු දිය පොකුණේ එබුවාට දුක නෑ මට නම්. වල්ම වල් ගෑනුවේ. රස්තියාදුකාරයෝ කාලකන්ණියෝ අසත්පුරුෂයොත් එක්ක බස් එකේ ආවේ මිනිහා වන්නිය කොටනවා. මේකි මේ රජ වෙනවා. රෝම් පුතා. එක තැන පල් වෙන ලගින සංස්කෘතිය, එක තැන පල් වෙන ලගින ආර්ථිකය, එක තැන පල් වෙන ලගින නීතිය, එක තැන පල් වෙන ලගින දේශපාලනය, එක තැන පල් වෙන ලගින අධ්‍යාපනය. අපේ තියෙනවද දීප්තිමත් අධ්‍යාපනයක්? නෑ, පල් වෙන ලගින අධ්‍යාපනය. මේ ළඟදී ලෝකෙ දියුණුම රටකට අපේ රටෙන් මහත්තයෙක් ගියා සම්මුඛ පරීක්ෂණයකට. ආචාර්ය උපාධියක් තියෙනවා ඒ අත්තට. උපාධි පහක්ද කොහෙදෝ තියෙනවා. ඒ සම්මුඛ පරීක්ෂණයට ගිහිල්ලා විවිධ රටවල් වලින් ඇවිල්ලා තිබුණා. පුරප්පාඩු ගණනාවක් ඒ ඉස්සරහා ආයතනයේ පරීක්ෂණයට ඇතුල් වෙන තැන දාලා තිබ්බා. මේ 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 පුරප්පාඩු වලට නිලධාරීන් බඳවා ගන්නවා. අපේ ලංකාවෙන් ගියපු එක්කෙනාටත් අවස්ථාව ඇවිල්ලා නම කතා කෙරුවාම ගිහිල්ලා අර මනුස්සයා පරීක්ෂක නිලධාරීවරයා පුටුවෙන් නැගිටලා ආචාර කරලා ඉඳ ගන්න මහත්තයා කියලා ඉඳවලා කතාව පටන් ගත්තා. ඒ කරලා ඇහුවා, ඔබ ඉදිරියේ ප්‍රදර්ශනය කරලා තිබුණු පුරප්පාඩු ලේඛනය බැලුවද කියලා. ඔව් කිව්වා. ඔබට ඒ පුරප්පාඩු වලින් කරන්න පුළුවන් එක කෝකද කියලා ඇහුවා. ඒ ගමන ෆයිල් එක දුන්නා. ඒ ගමන පරීක්ෂක නිලධාරියා ෆයිල් එක පැත්තකින් තිබ්බා. තියලා ඇහුවා, මං ඇහුවේ ඔබතුමාට අර පුරප්පාඩු වලින් කෝකද කරන්න පුළුවන්? ෆයිල් එකේ තියෙනවා කිව්වා. නිලධාරියා මේ ගියපු මිනිහා කිව්වා ෆයිල් එකේ තියෙනවා කියලා. ඒ ගමන අර මනුස්සයා කිව්වා ෆයිල් එකේ කඩදාසි තියෙනවා. ෆයිල් එකේ කඩදාසි වාගයක් තියෙනවා. මං අහන්නේ ඔබතුමාට කරන්න පුළුවන් මොකද්ද? නිරුත්තර වුණා. ඒ ගමන ෆයිල් එක ආපහු දීලා කඩදාසි කොළ 100ක් තිබ්බත් ආයතනයේ වැඩ නෑ. කඩදාසි කොළ එකක්වත් නැති ඉස්කෝලේ ගියපු නැති එකෙක් හරි කමක් නෑ. මෙතෙන්ට ඇවිල්ලා අහවල් එක කරන්න පුළුවන් කිව්වොත් වැඩ තියෙනවා කිව්වලු. ඒකල යන්න කිව්වා. ඇත්ත ඒකනේ. ඇත්ත ඒක. කඩදාසි කොළ වැඩක් නෑ. වැඩ කරන්න පුළුවන් මිනිස්සු ඕනෑ. කඩදාසි කොළ තිබ්බ මිනිස්සුද පුතා ලංකාව හැදුවේ? ඈ? කඩදාසි කොළ කාරයෝ නෙමෙයි ලංකාව හැදුවේ. ලංකාව හැදුවේ කුසලතා තියෙන මිනිස්සු, දක්ෂතා තියෙන මිනිස්සු, නිර්මාණකරුවෝ. ඒ මිනිස්සු ඕනෑනේ. එතකොට පල් වෙන්නේ නෑ, ලගින්නේ නෑ. විද්‍යාත්මක ලෝකය ඉදිරියට අරන් යනවා. බෞද්ධ දර්ශනයේ විද්‍යාත්මක මඟ පෙන්වීමක්. ඒ ඔස්සේ යන්නයි ඕනෑනේ. සල්ලි තියෙනවා නම් ඕන දෙයක් විසඳ ගන්න පුළුවන් කියලා කියනවා නේද? ඈ මිනිස්සු කියනවා සල්ලි දෙයියන්ගේ මල්ලි. සල්ලි තියෙනවා නම් ඔක්කොම හරි. එහෙම කියනවනේ. සල්ලි පුතා පස්සේ හම්බෙන එකක් නේ. සල්ලි ඕනෑ වෙලාවක හම්බ කරගන්න පුළුවන් එකක්. සල්ලි නෙමෙයිනේ එක. එක බුද්ධිය. එක බුද්ධිය. ඒ බුද්ධියට එකතු කරන්න ඕන කුසලතා සහ කාලය. කාලයයි කුසලතාවයි එකතු කෙරුවාම සල්ලි හම්බෙනවා. සල්ලි එක වෙලා සල්ලි ප්‍රාර්ථනා කරගෙන හිටියට වැඩක් නෑ. ඒක හොරෙක් වෙනවා. ඒක කපටියෙක් වෙනවා. මංකොල්ලකාරයෙක් වෙනවා. අලස කුසීතයෙක් හැටියට පැරදෙනවා. නිකන් උදාහරණයක් හැටියට දවසේ වැඩට කුලියට යනවා කියලා හිතන්නකො මිනිහෙක්. අත් දෙක වනවන කලිසමක් කමිසයක් ඇඳගෙන කුලියට යනවා. කුඹුරට ගියාම අර මනුස්සයා උදැල්ලක් දීලා කියනවා පුතා නියර බඳින්න තියෙන්නේ කියලා. වැඩට ගියපු කොල්ලා හැන්දෑ වෙනකන් 8 ඉඳලා 5 වෙනකන් නියර බඳිනවා. 8 ඉඳලා 5 වෙනකන් කාලයට කොල්ලාගේ කුසලතාවය පාවිච්චි කෙරුවා ශරීරය වෙහෙසවලා. කාලයයි ශ්‍රමයයි දෙක එකතු කෙරුවා. කාලයයි ශ්‍රමයයි දෙක එකතු කරලා පූජා කළාම හැන්දෑවට කුඹුරෙන් ගොඩ වෙනකොට 2500ක් දුන්නා. සල්ලි හම්බෙන්නේ පුතා කාලයයි ශ්‍රමයයි එක්කාසු කරපු තැනට පමණයි. කාලයයි ශ්‍රමයයි එකතු කෙරුවොත් ධනය හම්බෙනවා. ඊට පස්සේ ධනය පාවිච්චි කරලා ලෝකේ බොහෝ දේ කරන්න පුළුවන්කම තියෙනවා. ඉස්සර වෙලා රටක් කරන්න ඕන, පුද්ගලයෙක් කරන්න ඕනේ කාලය සහ ශ්‍රමය එක්කාසු කරලා ධනය හොයාගෙන යන එක. ළමයෙක් ඉගෙන ගන්නකොට ඒ ළමයා කාලයයි ශ්‍රමයයි දෙක පාවිච්චි කරේ නැත්තම් හරියට ඒ ළමයාට ඉගෙන ගන්න බෑනේ. කාලය වැය කරලා මහන්සි වෙන්නේ නැතුව හිටියොත් ඌට ඉගෙන ගන්න බෑ. ඒ හින්දා ඒ ළමයාට ඉගෙන ගන්න කාලයයි ශ්‍රමයයි දෙක අවශ්‍යයි. ඒක හරියට කළමනාකරණය කළොත් ඒ ළමයාට බුද්ධිමය දේපලකුත් හම්බෙනවා. බුද්ධිමය දේපල පාවිච්චි කරලා මුදල් ඕන තරම් හොයන්නට පුළුවන් හයිය තියෙනවා. ඒ හින්දා එක තැන පල් වෙන්නේ ලගින්නේ නැතුව නව ලෝකයක් දකින්න නම් පින්නතුනි සැප පස්සේ දුවලා හරියන්නේ නෑ. කායික මානසික සැප පස්සේ දුවලා හරියන්නේ නෑ. අල්පේච්ඡතාවයෙන් මධ්‍යස්ථව සැප දුක අතරේ දෝලනය වෙන අෂ්ටලෝක ධර්මයේ ඉදිරියේ අකම්පිත මිනිහෙක් හැටියට ගමන් කරන්නයි අවශ්‍ය වෙන්නේ. ඒ තැනට යන්න අපි වීරිය කළ යුතුයි.